හැමෝටම සුබ දවසක්. ඉතින් ඔන්න මම අද ගෙනාව ඔයාලට ෆොටෝ එඩිටින් ටියුටෝරියල් එකක්. ඉතින් මම මගේ කලින් වීඩියෝස් වලදී කිව්වා ෆොටෝ එඩිටින් ටියුටෝරියල් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් ඒ දවස තමයි අද. ඉතින් අද මම ගෙනාවේ ෆොටෝ එඩිට් කරන්න හොඳම software එකක්. ඉතින් ඔයාලට එහෙම කිව්වම මතක් වෙන්නේ Photoshop. ඉතින් මම අද කතා කරන්නේ Photoshop ගැන නෙමෙයි. මම කතා කරන්නේ Photoshop වගේම tools තියෙන Photoshop වලින් කරගන්න පුළුවන් ගොඩක් දේවල් කරගන්න පුළුවන් game software එක ගැන. ඉතින් මෙන්න මේ game software එකේ Photoshop එකයි සංසන්දනය කරාම ඔයාලට Photoshop buy කරලා තමයි ගන්න ඕන. ඉතින් කවුරුත් buy කරන්නේ නැහැ, crack කරනවා. ඉතින් game software එක කිසිම විදිහකින් buy කරන්න ඕනේ නැහැ. අපිට කිසිම කරදරයක් නැහැ. free download කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙහෙම කිව්වම ඔයාලට ප්‍රශ්නයක් මතුවෙනවා තමයි Photoshop වගේම software එකක් ඇයි අපිට නොමිලේ දෙන්නේ? අපේ පෞද්ගලික දේවල් වෙන කට්ටියට යාවිද කියලා ඔයාලට ප්‍රශ්නයක් හැඟෙනවා. ඉතින් මම ඔයාලට බය නැතුව කියන්නේ මේ software එකෙන් කිසිම එහෙම දෙයක් වෙන්නේ නැහැ. මොකද මම මේක ගොඩක් කල් පාවිච්චි කරා. මම මේක ගැන හොයලත් බැලුවා. ඉතින් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් අපිට ගොඩක්ම පහසුවෙන් මේ software එකෙන් photo editing කරගන්න පුළුවන්. ඇත්තටම ඔයාලා Photoshop පාවිච්චි කරපු කෙනෙක් නම්, use කරපු කෙනෙක් නම් ඔයාලට Photoshop එකේ toolsම මේ software එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් Photoshop වලින් කරන වැඩ කන්දරාවක්ම මේ software එකෙන් කරගන්න පුළුවන්. ඉතින් තවත් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. මොකද්ද මේ game software කියලා බලන්න. ඉතින් ඔයාලා වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න පුළුවන්. ඒ වගේම අද වීඩියෝ එක හොඳයි නම් like කරන්න, ඔයාගේ යාළුවෙක්ට බලන්න share කරන්න ඔයාලා කැමති නම්. හරි දැන් මම මේ විදිහට මගේ PC එකට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මෙතන game software එකක් තියෙනවා. ඉතින් අපි game software එක open කරලා බලමු. හරි. දැන් මම මේ විදිහට open කරගත්තා. හරි. ඔයාලට පේනවා ඇති මේ විදිහට මේක loading වෙනවා. හරි. හරි. ඉතින් loading වුණාම මේ software එක open වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට කොටස් 3. ඉතින් මේක ඔයාලට එච්චර පුරුදු නැති වෙන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් මේක එක කොටසක් කරගන්න. ඉතින් මේ කොටස් 3ම එකට join කරගන්නත් පුළුවන්. මම ඒක ඉදිරියේදී කියලා දෙන්නම්. හරි. දැන් ඉතින් අපි බලමු අපේ left side එකේ තියෙන මෙන්න මේ දේවල් ටික මොනවද කියලා. ඉතින් ඔයාලට left side එකේ උඩින්ම බලා ගන්න පුළුවන් මේ විදිහට tools ටික. ඉතින් ඔයාගේ arrow එක tools එකක් උඩට අරගෙන ගියාම ඔයාලට පොඩි hint එකක් බලා ගන්න පුළුවන් මේ tool එක මොකක්ද කියලා. ඉතින් මේ උඩින්ම තියෙන tool එක තමයි move tool. ඒ විදිහට ඒකේ යටතේ තව දේවල් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ tools වලට අදාළ දේවල් තමයි මෙන්න මේ open the tool option dialog කියන එකෙන් පෙන්වන්නේ. ඔයාලට පේනවා ඇති දැන් මම select කරලා තියෙන මෙන්න මේ tool එක. ඒ tool එකට අදාළ දේවල් ටික තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් මම මේ විදිහට මෙන්න මේ move tool එක select කරාම ඔයාලට පේනවා ඇති ඒ දේට අදාළ දේවල් තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් මෙතනත් ඔයාලට පේනවා ඇති tabs වගේක් තියෙනවා. විවිධ දේවල් කිහිපයක් තියෙනවා. මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි දැන් use කරන tool එක මොකක්ද කියලා හරියටම. ඉතින් මේ විදිහට තව tools ටිකක් තියෙනවා. අපි ඒවා ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙමු. ඉදිරියේදී කතා කරමු. හරි. දැන් මම යන්නම් අපේ workspace එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තමයි අපේ වැඩ කටයුතු කරගන්නේ.
ඉතින් ඔයාලට ඒකෙදි බලා ගන්න පුළුවන් උඩින්ම මෙනු බාර් එකත්. ඉතින් වර්ක් ස්පේස් එකේ ඒ ටික තමයි තියෙන්නේ. අපි දැන් යමු රයිට් සයිඩ් එකට. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන පැට්ස් කීපයක්. තව උඩිනුත් ඔයාලට දේවල් කිහිපයක් බලා ගන්න පුළුවන් මේ විදිහට. මෙතනින් තියෙන්නේ අපිට බ්‍රෂ් ඩයලොග්ස් ටික ඔයාලට පේනවා ඇති හින්ට් එක. මෙතනින් ෆ්‍රන්ට්ස් අපේ ෆ්‍රන්ට්ස් ඊට පස්සේ අපිට ඩොකියුමන්ට් හිස්ටරි ඒකත් අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ අපි සිලෙක්ට් කරලා තියෙන බ්‍රෂ් එක අපිට බලා ගන්න පුළුවන්. ඒ විදිහේ දේවල් ටිකක් මෙතන උඩින්ම අපිට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙතන ෆ්‍රන්ට් වල සර්ච් කරලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති යටින් රයිට් සයිඩ් එකේ මේ බාර් එකේ යටින් ඔයාලට පේනවා ඇති layer ඒ වගේම channel ඒ වගේම path. ඉතින් ඔයා Photoshop user කෙනෙක් නම් මේ ඔයාලට හුරු පුරුදුයි. ඉතින් ඒ වගේම ගොඩක් දෙනෙක්ට වැදගත් වෙන layer panel එකත් මෙතනින් බලා ගන්න පුළුවන්. අපි ඉදිරියේදී වැඩ කරනකොට තව දේවල් අපි කතා කරමු. ඉතින් මම කිව්වනේ අපිට මේ කොටස් තුන එකට ජොයින් කරන්න පුළුවන් කියලා. හරි. දැන් අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. ඔයා එන්න work space එකට. ඉතින් ඇවිල්ලා මෙතන උඩින්ම තියෙන menu bar එකේ windows වලට යන්න. windows වලට ගිහිල්ලා ඔයාලට අන්තිමේටම බලා ගන්න පුළුවන් single window mode කියන එක. අන්න ඒකට ටික් එක දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ තනි ඉන්ටර්ෆේස් එකක්. ඉතින් තිබ්බ ටූල්ස් ඒවා ඒ විදිහටම තියෙනවා. අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට තනි ඉන්ටර්ෆේස් එකක්. ඉතින් ඔයාලට පේනවා මෙතන ඩොට් තුනක් තියෙනවා. ඉතින් එතනට ඇරෝ එක අරන් ගියාම ඔයාලට ඒකේ size එක වෙනස් කරගන්න පුළුවන් මේ විදිහට. ඔයාලා කැමති විදිහට ඒක වෙනස් කරගන්න පුළුවන්. මේ පැත්තෙත් එහෙමයි. ඔයාලට මේ විදිහට size එක වෙනස් කරගන්න පුළුවන්. හරි. දැන් ඉතින් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් එක පොඩි වෙනස්කම් කිහිපයක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා menu bar එකේ edit වලට යන්න. edit වලට ගිහිල්ලා ඔයාලට පේනවා ඉතින් මෙතන preferences කියන එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඔයාලා ක්ලික් කරාට පස්සේ ඔයාලට ටිකකින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ කොටසක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා මෙතන ඉන්ටර්ෆේස් කියන තැනට යන්න. ඉතින් ඔයාලගේ මෙතන ඉන්ටර්ෆේස් යටතේ දේවල් පෙන්වන්නේ නැති වෙන්න පුළුවන්. මේ theme icon theme කියලා තියෙන්නේ මෙන්න මේ ඉන්ටර්ෆේස් යටතේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් විතරක් පෙන්වන්න පුළුවන්. මෙන්න මෙතන ප්ලස් ලකුණක් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ ඔයාලට ඉන්ටර්ෆේස් යටතේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් මම theme වලට යන්නම්. theme වලට ගියාම ඔයාලට පේනවා ඇති මම select කරලා තියෙන්නේ dark. ඉතින් මෙන්න මේ grey කියන එක අපි දැන් select කරලා බලමු. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති grey කියන එක select කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට අපේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඉන්ටර්ෆේස් එකේ theme එක. ඉතින් ඒ වගේම light system කියලා තව දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට ඒවත් use කරන්න පුළුවන් ඔයාලා කැමති විදිහට. ඉතින් ගොඩක් දෙනෙක් කැමති dark, මමත් කැමති dark. ඉතින් මමත් dark කියන එක select කරනවා. ඉතින් dark select කරාට පස්සේ මේ විදිහට තිබ්බ විදිහටම ඔයාලට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙවි. ඉතින් ඊට පස්සේ icon theme කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ icon theme එක මේ විදිහට මම ඕපන් කරගත්තරම් පේනවා ඇති ඔයාලට උඩින්ම color කියලා එකක් තියෙනවා. ඉතින් මේ විදිහට color කියන එක උඩ මම එක සැරයක් ක්ලික් කරා. ඉතින් color කියන එක උඩ එක සැරයක් ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ විදිහට මෙන්න මේ icon ටික color වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් කලින් තිබ්බේ මේවා නිකන් white color එකෙන් තිබ්බේ. දැන් ඔයාලට පේනවා ඇති color එක eraser එක හැම blue color එක වගේම red color එකෙන් බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් icon වගේම තවත් දේවල්
කලර් වෙනවා. ඉතින් ඔයාලා කැමති නම් මේ විදියට හදාගන්න පුළුවන්. තව මේ විදියට දේවල් කිහිපයක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදියට ඒක යූස් කරගන්න පුළුවන්. ඒ වගේම මේවට දැම්මහම විවිධ දේවල් ඔයාලට පෙන්නනවා. ඉතින් මම කලින් තිබ්බ විදිහටම දැනුත් දාගන්නම්. හරි. ඉතින් මම දැන් මේ විදියට කලින් තිබ්බ විදිහටම මේක දාගත්තා. ඉතින් ඔයාලට මෙන්න මේ අයිකන් ලොකු වැඩි නම් එහෙනම් නැත්තම් පොඩි වැඩි නම් ඔයාලට මේක විශාල කරගන්නත් කුඩා කරගන්නත් හැකියාව තියෙනවා. ඔයාලට පේනවා ඇති මෙතන custom icon size කියන එක තියෙනවා. මෙතන මම දාලා තියෙන medium. ඔයාලට large දාගන්නත් පුළුවන්. ඒ වගේම huge ටික් කරගන්නත් පුළුවන්. ඉතින් මම medium දාලා තියාගන්නවා. ඔයාලට small පේනවා ඇති මෙතන මම medium දාගන්නවා. ඉතින් මෙතනින් මම ඉන්ටර්ෆේස් එකේ theme එකයි icon theme එකයි විතරයි කියලා දුන්නේ. ඔයාලට මම ඉදිරි වීඩියෝස් වලදී මේ සියලු ගැනම මේ හැම දෙයක් ගැනම ඔයාලට වීඩියෝස් ගෙනවා. ඉතින් ඔයාලා මෙතන ඔයාලට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන okay බටන් එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් ඔයාලට ඉන්ටර්ෆේස් එකේ එතනින් edit වලට ගිහිල්ලා හදාගන්න පුළුවන්. ඔයාලට මම ඉස්සෙල්ලාම කියලා දුන්නා Windows මේ තීරු තුන එකක් විදියට join කරගන්නේ කොහොමද කියලා. ඉතින් තවත් වැදගත් දෙයක් තමයි new file එකක් create කරගන්නේ කොහොමද කියන එක. ඉතින් ඔයාලට shortcut එකක් තියෙනවා ඒකට CTRL N කියන එක press කරලා ඔයාලට new file එකක් create කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් මෙතන උඩින් තියෙන files වලට ගිහිල්ලා new කියන එක උඩ එක සැරයක් ක්ලික් කරන්න. ඉතින් එතන එහා පැත්තේ ඔයාලට shortcut එකක් පෙන්නනවා. ඔයාලට පේනවා ඇති. දැන් මම මේ විදිහට උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ මේ විදිහට කොටසක් එනවා. ඉතින් ඔයාලට මෙතන කැමති ගානක් දීලා ඔයාගේ වැඩේට අවශ්‍ය වෙන විදිහට හදාගන්න පුළුවන්. මෙතන pixels තව දේවල් තියෙනවා. ඔයාගේ වැඩේට අනුව මේවා ඔයාලට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනිනුත් දෙකක් තියෙනවා. ඉතින් මේක තේරුවාම මේක උසින් වැඩි, මේක පළලින් වැඩි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන adventure option කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් ක්ලික් කරාට පස්සේ ඔයාලට තව ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ වැඩේට අනුව මේව වෙනස් කරගන්නත් ඔයාලට පුළුවන්. ඉතින් මෙන්න මේ background color එක ගැන කිව්වත් foreground color, background color, white color, transparency pattern. ඉතින් මම transparency දාගන්නම්. transparency කියන්නේ පිටිපස්සේ කිසිම color එකක් නැහැ. නිකන් අර PNG විදිහට තමයි තියෙන්නේ. හරි. ඒ ඔක්කොම ඔයාලා මේ විදිහට මෙතන settle කරගෙන මෙතන okay දෙන්න. ඉතින් ඔයාලට okay දුන්නාම මේ විදිහට new file එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඔයාලට මේ layer එකක් පෙන්නනවා. හරි. ඉතින් මේ විදිහට තමයි new file එකක් මෙතනට add කරගන්නේ. ඉතින් ඔයාලට මේ file එක එහා මෙහා ගෙනියන්න අවශ්‍ය නම් ඔයාලා මෙතනින් move tool එක select කරගන්න. දැන් මම move tool එක select කරගත්තා. ඊට පස්සේ මේ file එක උඩ එක සැරයක් click කරගන්න. ඔයාලා එක සැරයක් click කරගෙන ඔයාලගේ keyboard එකේ space bar එකයි click කරගෙන mouse එක කිසිම දෙයක් click කරන්න අවශ්‍ය නැහැ. mouse එක එහා මෙහා ගෙන යන්න විතරයි අවශ්‍ය. ඔයාලට පේනවා ඇති අපේ file එක එහා මෙහා ගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ file එක අපේ මෙන්න මේ කොටසට එච්චර fit නැහැ. මෙතන කෝණයකට ගත්තොත් මෙතනින් එහාට ගිහිල්ලා එළියට ගිහිල්ලා. ඉතින් ඔයාලට මේ කොටසට මේ file එක fit කරගන්න අවශ්‍ය නම් ඔයාලට ඒකටත් පොඩි shortcut එකක් තියෙනවා. ඔයාලා කරන්න ඕන CTRL Shift J කියන එක press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති
ඉබේම ඒ ෆයිල් එක මේ කොටසට ෆිට් වුණා. ඉතින් තව දෙයක් තමයි ඔයාලට මේක උඩට මේ ෆයිල් එකට යම් කිසි ඉමේජ් එකක් දාගන්න අවශ්‍ය නම් ඔයාලට ෆයිල්ස් වලට ගිහිල්ලා ඕපන් යටතේ ඕපන් එක උඩ එක සැරයක් ක්ලික් කරාම ඔයාලට මේ දාගන්න පුළුවන්. නැත්තම් ඔයාලට පුළුවන් මෙතන පිටතින් ගිහිල්ලා ඔයාලට අවශ්‍ය ඉමේජ් එක තෝරලා දාගන්න. ඉතින් මම මේ විදිහට පිටතින් දාගන්නවා. මේ විදිහට මම කලින් හදාගෙන තියාගත්තා. මේ විදිහට මම මේක drag and drop කරා. හරි. දැන් ඉතින් මේ විදිහට ඔයාලට පේනවා ඇති. මම ඉමේජ් එක දාගත්තා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ඉතින් යාළුවනේ තවත් අලුත් මේ වගේ වීඩියෝ එකක හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. අදට මම ඔයාලගෙන් සමුගන්නවා. හැමෝටම සුබ දවසක්.